GW channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කරන්නේ Nissan d21 cab එකේ bearing මාරු කරන එක. අපිට මේ ටික තමයි tools වලට කියලා යන්නේ. මෙච්චරත් යන්නේ මේ තමයි tools ටික. බලමු ගෙදරදී කොහොමද bearing මාරු කරන්න කියලා. මම check එක ගහලා තියෙන්නේ. सामान्य पॉडी प्लेयर तमें अड़ीला बेरी मुलिमपी नटा गलवत्र पस्से अपि मेक वाहन याकड़दागने हदिसिया जप्तिगा वाहन पैन्नो पेट्रोल वाहने हिटिने रोड उड सेफ्टी सिस्टम එක ඒක හොඳයි. ඒ වගේම මෙතන තියෙන බ්‍රේක් කැලිපර් එක, පැඩ්ස්, රොටර් එක, මේ තමයි කැප් එක. මේ අපි කැප් එක ගලව ගන්න ඕනේ. මේක ඇතුලේ තමයි අපිට නට් එක බලා ගන්න පුළුවන්. ඒක ගලව ගත්තට පස්සේ කැප් එක ගලවන්න විදි දෙකක් තියෙනවා. මම පාවිච්චි කරනවා. මේ වගේ දෙයක් ලොකු දෙයකින් ගහලා ගන්න පුළුවන්. මොකටද නැත්නම් මේකයක් උන පාවිච්චි ගන්න පුළුවන්. නැත්තම් වල පුළුවන් ෆ්ලැට් ස්ක්‍රූ ඩ්‍රයිව් එකක් පාවිච්චි කරන්න. ඒක ලේසි. මොකද ඒකට ලොකු ඩැමේජ් එකක් එන්නේ නැහැ කැප් එකට. අනික වට ලේසියෙන්ම කැප් එක ගලව ගන්න පුළුවන්. මෙහෙම තමයි කැප් එක පේන වලට මේක තින්නේ මුලින්ම වල බලන්න පුළුවන් කොට පින් එකක් තියෙනවා. ඒකෙන් වෙන්නේ හදිසියෙ නට් එක බුරුළු වුණොත් නට් එක ගැලවිලා එළියට මෙන්නේ නැහැ. පින් එක හින්දා නට් එක බුරුළු වුණත් රැඳිලා තියෙනවා. අපි මුලින්ම එතකොට අපි පින් එක අයින් කරගන්න ඕනේ මේ විදියට. ඊට පස්සේ මේ කැල්ලක් ඒක තියෙන සේෆ්ටි එකට මේක දැම්මම නට් එක බුරුල් වෙන්නෙම නැහැ. පින් එකෙන් හෝල්ඩ් වෙලා තියෙනවා. මේක තමයි නට් එක. අපිට ගලව ගන්න ඕනක මුලින්ම මම පාවිච්චි කරන්නේ මේ බොක්ස් සොකට් එක. මොකද බොක්ස් සොකට් එක නවත්තන්න දාන්න පුළුවන්. දැන් පුළුවන් ලේසිම ටූල් එක. සමහරවිට යට අදේතර අපි එක්ස්ටෙන්ෂන් එකක් විදියට පොඩි යකට පොල්ලක් දාලා ගලවන්න වෙනවා. නට් එක ගලවගත්තට පස්සේ ඊට පස්සේ අපිට පොඩි ඇතුලේ තියෙන වොෂර් එකක් ඒකත් ගලව ගන්න ඕනේ. සාමාන්‍ය බෝල්ට් එක සයිස් එක මිහින්ද ටිකක් අමාරුයි. මට නම් ස්ක්‍රූ එක දෙයක් දාලා තමයි ගලව ගන්න ඕනේ. මේක තමයි වොෂර් එක. ඇතුලේ දැනටම කෑලි හිර වෙලා තියෙන්නේ. පේනවා ඇති. මේක තමයි උඩ බෑරින් එකේ කෑල්ල. කෑල්ලම ගිහිල්ලා තියෙන්නේ. අපිට දැන් මේක ගලවන්න බෑ රොටර් එක මේ බ්‍රේක් කැලිපර් එකට හිර වෙලා තියෙන්නේ. අපි එහෙනම් මුළු කැලිපර් ඇසෙම්බලි එකම ගලව ගන්න ඕනේ. මොකද මේක නැත්නම් මොකද අපිට රොටර් එක එළියට ගන්න බෑ. මේ Nissan d21 එකේ යන දෙකකින් තමයි සෙට් වෙලා තියෙන කැලිපර් එක. මේකේ යට යන්නේ. සාමාන්‍යයෙන් ගලන අමාරු නම් කන්ට්‍රෝල් ලේසි මේක තමයි පොඩි එක්ස්ටෙන්ෂන් එකක් පාවිච්චි කරන එක. දැන් මේක පේනවා කිව්වට මේ කරන් සෑහෙන අමාරුයි. මම එක්ස්ටෙන්ෂන් එකක් පාවිච්චි කරනවා. सामान्य मेरे बाहर है ना ब्रेक बाहर गिरा क्या दिग हैंडल अपने बाहर है कहने पड़ी दिया बचा पार्टी पूरा इसी टंगल है निकल गया ना मीडिया मोर को ब्रेक बाहर पार्टी में तो मैं लेसिंग कर
ඔයාලට පේන ඇති මේ යන සයිස් එක දෙකක් තියෙන්නේ. කැන දිගයි ඒ කැනක් කොටයි. ඒක මතක තියාගන්න. මොකද මේක උඩ ගෲව් එක දිගයි යට එක පොඩි. එතකොට අපි පොඩි එක දාන්න ඕනේ යටට, ලොකු එක දාන්න ඕනේ උඩට. මොකද උඩ එක සයිස් එක වැඩි හින්දා. ඒක මතක් කරලා බලලා දාන්න ඕනේ. පොඩි වෙනස්කම් තිබ්බම කීයට පේන්නේ නැහැ. ඒක මතක් කරලා දාන්න. අපිට පුළුවන් මේ ෆුල් ඇසෙම්බලි එකම අපිට එළියට ගන්න. ඉවරලා තියෙන තමයි ටිකක් අමාරුයි. මෙන්න මේ විදිහට ෆුල් රෝටර් එකයි සෙට් එකම අපිට එළියට ගන්න පුළුවන්. ඒක තමයි ස්ටබ් ඇක්සල් එක වල ඩෙස්ක් කවර් එක. කොහොම අපි සුද්ධ කරගන්න ඕන මොකද මේකේ රෝල බෙයාරින් වගේ රෝල සෙට් එකම ගැලවිලා කැලි වැටලා තියෙනවා. සුද්ධ ගන්න නැතුව දැම්මොත් ඕක ආය අලුත් ඒ වගේ හිර වෙලා ආයෙත් damage වෙන්න පුළුවන් අලුත් බෙයාරින්. එහෙනම් අපි ෆුල් ඔක්කොම සුද්ධ කරගන්න ඕනේ. මම ලාම්පුවේ දාලා මොකක්ද සුද්ධ කරලා දෙන්නේ. මේක කැපිලා තියෙන විදිය මේකේ. වැඩි කරදාසන චුට්ටක් ඇල්ලුවා. මොකද එතකොට අපිට අවුටර් රින් එක ලේසියෙන්ම බස්ස ගන්න පුළුවන්. මේ තමයි මම අලුතෙන් දාන බෙයාරින්. මේකේ බෙයාරින් රීප්ලේස්මන්ට් එකේ ලොකුම දේ තමයි හරියට කොහොමද බෙයාරින් එකක් ග්‍රීස් කරගන්නේ කියලා. මොකද හරියට ග්‍රීස් වුණ නැත්නම් ඔයාලට සතියක් මාසයක්වත් වාහනය පදින්න බෑ. ආයෙත් බෙයාරින් ටික ඔක්කොම යනවා. හරියට ග්‍රීස් කරගන්න තමයි මේන්ම තින් එක ටිකක් එලින් විතරක් ග්‍රීස් කරලා හරියන්නේ නැහැ. මුලින්ම අපි එතකොට මේකේ සීල් එකක් තියෙනවා ග්‍රීස් සීල් එකක්. අපි මේක හිමින් ස්ක්‍රූ එකක් දාගන්න. නිකම්ම නා පොඩි සීල් එකක්. ඊට පස්සේ ඔයාලට පේනවා ඉන බෙයාරින් එක. ඒක අවුලන්නේ. ඒක මේ හොඳ එකක්. තමයි. ඊට පස්සේ අපිට මේ අවුටර් එකෙන් ගලව ගන්න විදිය. අපි දාන්න හොඳ මේ අකුලෙන් දාන්න හොඳ මේ අකුලෙන් දෙන්න. ටිකක් අමාරු වැඩක් ඒක. සාමාන්‍යයෙන් කොහොලින් මීඩියම් ගහලා ගලවන්න ඕනේ නැත්නම් හයිඩ්‍රොලිකින් ප්‍රෙෂර් කරලා ගලවන්න ඕනේ. තාම මේ දෙකම අවුටර් රින් දෙකම මේ හබ් එකේ තියෙන සෙට් එක. මේ කරන්නේ ඔයාලට පේන තිය අතින් බැලුවාම පොඩි කට්ටයක් වගේ තියෙනවා හබ් ඇසෙම්බලි එකේ කපලා මොකක් හරි යකඩ අයියයක් තියලා මෙතනින් ගහලා ඔයාලට ලේසියෙන් ගලව ගන්න පුළුවන්. මෙන්න මේක තියලා ගලව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ස්ක්‍රූ එකකින් හරි ඒක දිනකට ලොකු යකඩ පූරකින් හරි තියලා ගහන්න ඕනේ. දැන් මම අවුටර් රින් එක ගහලා තියෙන ඇසෙම්බලි හබ් එකට ඒක බස්සන්නේ මේ විදිහට පරණ ගන්න මොකද ඔයාලට කරලා පෙන්නන්නේ. මේ කියලා මෙතන ගන්න. මේක මොකද සමාන විදිහට තමයි හැම පැත්තෙම යන්න ඕනේ. එක මුල්ල කරගෙන ගියොත් ඩැමේජ් වෙන්න පුළුවන්. ඇද්ද වෙන්න පුළුවන් අවුටර් රින් එක. එහෙනම් හරි සමාන විදිහට තමයි මේක බස්ස ගන්න ඕනේ හබ් එකට. දැන් අවුටර් රින් එක ගහලා තියෙන පැත්තම අපි ගැටටම යවා ගන්න ඕනේ. ඊපස් තමයි අපි ග්‍රීස් කරන වැඩේ තියෙන්නේ. මුලින්ම අපි හබ් එක ඇතුලේ ෆුල් ග්‍රීස් ගන්න ඕනේ. ග්‍රීස් තියෙන තරමටම ලේසි. මේක තමයි හබ් එක දැන් අපි මම වගේ බෙයාරින් එකේ එලියෙන් ග්‍රීස් ගාලා විතරක් මදි. මේකේ සිස්ටම් එක තියෙන්නේ අල්ලෙන් ගන්න ඕනේ. ගෙදරින් දැන් ලේසියෙන්ම ගන්න පුළුවන් විදිය මේක. මෙන්න මේ විදිහට අල්ලලා මේ විදිහට බෙයාරින් එකේ ඕල ඇතුලෙන් එන විදිහට අපි ග්‍රීස් කරගන්න ඕනේ. ඔයාලට පේනවා ටිකක් කරද්දී ඕල අතුරෙන් අපිට එළියට ග්‍රීස් වෙනවා උඩට.
එහෙම වුණා කියන්නේ බෑරින් එක හරියට ග්‍රීස් කරලා. බෑරින් උඩින් විතර ග්‍රීස් කරලා හරියන්නේ. මේ විතර මුළු රින් එක වටේම අපි ග්‍රීස් කරගන්න ඕනේ. මේකට හදිස්සි වෙලා හරියන්නේ නැහැ. වෙලා වරන් හිමීට වැඩේ කරන්න ඕනේ. මොකද නැත්තම් අපරාධයක් වගේ දැන් කරන ගාන බෑරින් එකට. ඉඳ හිමීට වෙලා වරන් හොඳට අතුරෙන් එන විදිහට ග්‍රීස් ගන්න. ඒතරම් ඉන බෑරින් එක මම ග්‍රීස් කරලා ඉවරයි. ඊට පස්සේ ඇසෙම්බලි එකට දානවා. මොදින එක දැම්මට පස්සේ අපිට පුළුවන් ග්‍රීස් සීල් එක දාලා ඒ පැත්ත ෆිනිෂ් කරගන්න. හොඳ ග්‍රීස් ගන්න. මොකද ග්‍රීස් ගන්නකොට කාගල කවදාවත් වැඩි වෙන්නේ නැහැ. මොකද බෑරින් එක අල්පල වෙනවා. ග්‍රීස් සීල් එක දාලා මේක පොඩ්ඩක් හද කරගන්න ඕනේ. දැන් අපි අවුටර් බෑරින් එක තමයි ග්‍රීස් කරගන්න ඕනේ. ඒක කලින් සිස්ටම් එකේ විදියටම තමයි පොඩ වෙලා වරන් හිමීට ග්‍රීස් කරගන්න ඕනේ. පුළුවන් තරම් හොඳට කරගන්න තරමට බෑරින් එකේ ආල්කාරය වැඩි. ඒක පුළුවන් තරම් වෙලා වරන් හරි විදිහට ග්‍රීස් කරගන්න. පස්සේ දැන් මම ඇසෙම්බලි එකට හබ් ඇසෙම්බලි එකට දාලා තියෙන ඔක්කොම බටු එක. ඊට පස්සේ ස්ටබ් ඇක්සල් එක මේ විදිහට පොඩ්ඩක් ග්‍රීස් ටිකක් ගාගත්තොත් හොඳයි. full hub assembly එකම rotor එකත් එක්ක ගන්න ස්ටබ් ඇක්සල් එකට බස ගන්න ඕනේ. කලින් කිව්වාගේ පුළුවන් තරම් rotor එකේ grease ඔයිල් දාගන්න නැත්තරම මොකද මම තියාගෙනවා. පුළුවන් තරම් දාගන්න නැතුව වැඩ කරොත් හොඳයි. ඊට පස්සේ කලින් ගලවපු process එක අනිත් පැත්තට මුලින්ම මේෂර් එක දාගන්න. මේෂර් එකෙන් චූටි ග්ලූ එකක් ඒක ගන්න බලලා බෝල්ට් එකට ගන්නට බස ගන්න ඕනේ. Kakak habis kan? පස්සේ Kakak habis kan? නට් එක මේකෙදි නට් එක සාමාන්‍ය මම ගන්න කියන්නේ සාමාන්‍යම ගත්තේ ගන්නට තද කරන්නේ. සාමාන්‍ය අතට තද ගතියක් දැම්මට පස්සේ චුට්ටක් කරපුවාම හොඳට නැති. කාලක් විතර. නැත්තම් පොඩ්ඩක් rotor එක කරවලා බලන්න. rotor එක ගොඩාක් තදද කරගෙන ලූස් කරගෙන. ලූස් කරගෙනත් බෑ ගොඩක් තද කරගෙනත් බෑ. සාමාන්‍ය normal පොඩි අමාරුවක කරගෙන ගතියන්නේ. ඊට අපි කැලිපර් එක හයි කරගන්න ඕනේ. මම මේකෙදි ට්‍රෙඩ් ලෝග පාවිච්චි කරනවා. මොකද කලින් නට් එක ගලනකොට සෑහෙන අමාරුයි නට් එක ගලව ගන්න. ට්‍රෙඩ් ලෝග දැම්මම ආය සාමාන්‍ය නිකන් නට් එක ගැලවෙන්නෙත් නෑ. අනිත් දවසේ ආය රිපෙයාර් එකේදී ගලනකොට ඊසි නට් එක ගැලවිලා යනවා. හැම වෙලාවකම ට්‍රෙඩ් ලෝග පාවිච්චි කරොත් ඔයාලට වැඩි ඊසි වෙනවා අනිත් රිපෙයාර් එකේ. ඒක පුළුවන් තරම් ට්‍රෙඩ් ලෝග පාවිච්චි කරන්න. මේක වැඩි ගානකුත් වෙන්නේ නැහැ. හොඳ දෙයක්. ඒතකොට නට් එක මලකඩ කන්නෙත් නැහැ. නට් එක කඩලා යන්නෙත් නැහැ. ඊට පස්සේ ඒක පොඩ්ඩක් rotor එක කරකවලා බලන්න ඕනේ. තද ඇතිද නැද්ද කියලා. අපි හෝල්ඩර් නට් හෝල්ඩර් එක දාලා කොට පින් එකක් දාලා ගන්න ලොක් කරන්න ඕන. මොකද මේක අනිවාර්යෙන් හරියට විදිහට තියන්න ඕන. පින් එක සවුත්තුයි නම් අලුත් පින් එකක් දාගන්න ඕන. ඒකෙන් තමයි නට්
ඒක බුරුල්ලෙන් නැතික ඇඳිලා තියෙන්නේ. ඊට පස්සේ මේක උඩ පොඩක් ග්‍රීස් එකක් දාගත්තොත් හොඳයි. මොකද ඒක කොහොමද කන්න පුළුවන් රස්ට් එක දෙන්න පුළුවන්. ඒ වගේම කැප් එකෙත් ඇතුලේ ගාගෙන මුල් ගොඩක් පිට කැප් එක ඇතුලේ මල කර ගන්නවා. ඒ නිසා කැප් එක පිටට ගාගත්තොත් වඩාත් හොඳයි. ඊට පස්සේ මේ කැප් එක පොඩ්ඩක් අතට දාන්න. කැප් එක කියලා මීටින් කරනවා හරි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ brake pads දාන එක. කොහොමද මේ ගන්න brake pads එක ගන්න ගල්ලා තිබ්බේ. මේ විදිහට floating එකක් ගලවලා brake pads දාන්න දෙන්නේ. මම ඊළඟ වීඩියෝ එකක් ගන්නම් කොහොමද brake size එක ගන්න brake pads මාරු කරන්න කියලා. මේ විදිහට තමයි ඉන්නේ. वीडियो ना लाइक कर देना सब्सक्राइब कर अड़पाड़ कमेंट कर अपिट ये मे टूस्ट कराई पेनाती सैन को टूस्ट समय लिंक सामान को स्टैक अपिट गिटर में कर थैंक यू.